Hello lamai. Ada apa hadu malu pang. Flour gram 250. Sugar 25 gram. Butter navi. Butter 40 grams. Salt 4 grams. Yeast 5 gram. ඊට පස්සේ මේකට වතුර ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි අනමු. මෙන්න මේ ගානට අපි soft විදියට මේ ඩෝ එක කනා ගන්න ඕන. ඊට පස්සේ මේක තෙතරදි කැල්ලකින් මේ වහලා විනාඩි 10ක් විතර. ඊට පස්සේ අපි මේ ඩෝ එක ග්‍රෑම් 70 ගානේ බෝල කඩා ගන්නවා. මේක විනාඩි 10ක් තියාගන්නවා. මෙන්න මෙහෙම දිග අරගන්න. හදාගත්ත මිශ්‍රණය මැදින් තියන්න. දැන් තමයි අමාරු වෙන්නේ මේක නමා ගන්න ඉතින් මේ පැත්තෙන් දෙපැත්තෙන් අල්ලගෙන මෙන්න මෙහෙම දෙන්න. මෙහෙම අරගෙන ඉතින් නමන්න. ඊට පස්සේ ඉතින් මෙහෙම නම. මාළුපා. මේකට විනාඩි 15ක් විතර ප්‍රූ වෙන්න තියමු. ඊට පස්සේ අපි මේකේ බිත්තර කා ගන්නවා. සෙල්සියස් 180 විනාඩි 12ක්. මම මේක ඉක්මනට වන්දාගෙන එන්න. මෙන්න ගෙනාවා මාළුපා. ඔව් ප්‍රශ්නේ. මේ ලොන් වීකෙන්ඩ් එකේ පැස්ස නිසා කොහෙවත් යන්න බැරි වෙච්ච කට්ටිය අනිවාර්යෙන් try කරලා බලන්න. මොනවද තිබ්බොත් අනිවාර්යෙන් comment section එකේ දාන්න.